තුරු දෙන්නෙක් ගැන විනය පරීක්ෂාව කියලා. ඒක නම් මම දන්නේ නැහැ. ඒ දෙන්නකින් තමයි ඒක අහන්න ඕන. මට නම් විනය පරීක්ෂණාවත් කියලා තියෙන ස්තුතිය නැවතෙන්න. මොකද මම දන්නවා මේ විනය පරීක්ෂණ පාවිච්චි කරලා මාත්‍ර මිනිසුන්ට මිටි පිටින් බෙදන්න ජාත්‍යන්තරයෙන් බඩු කර එකතු කරගන්න කලාව. මීට පෙර සජිත් ඇමතුමා වෙනුවෙන් පෙනී හිටපු අය පක්ෂයෙන් යන්න සිද්ධ වුණා. මම ලේන් අස්සම් කරපු කෙනෙක්. දැන් එක්සත් ජාතිපක්ෂයේ ඉන්න ගමන් ප්‍රතිපක්ෂයේ විවේචනය කළා කොහොමද එතන ගිහිල්ලා කකුල් දෙකලව කන්නේ? විශ්වවිද්‍යාල ආචාර්යවරු පිළිසක් සමීක්ෂණයක් කරන්න තියෙනවා. ඒදී කරු ජයසූරිය ඇමතුමා පළවෙනි ස්ථානයට පැමිණලා තියෙනවා. 1955 මේ රටේ මේ ආවා මේ පූර්ණ සූර්යග්‍රහණය. ඔය රාහු අල්ලන වෙලාවට වදකහ සුදියක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒ වදකහ සුදිය බිව්වොත් පුදුම විදිහට තිරියන් වෙනවා, ලස්සන වෙනවා. මොකක්ද උනේ? ඒ විදිහට හදලා වදකහ සුදිය බීලා බරගානක් ඉස්පිරිතාලෙට ගියා බඩ යනවට. ඔය කියන මාධ්‍යවල පළවෙනි සමීක්ෂණ අනුව තීන්දුව ගත්තොත් වෙන්නේ අද 1955 වදකහ සුදිය බීලා ඉස්පිරිතාලෙ ගිහපු අයට වෙච්ච දේ තමයි.